Sambodhi Vandana Sambodhi Vandana සම්මා සම්බුදු සරණයි සදහෙති ඔබ සැමට පින්නතුනි බොහෝම සතුටක් දැනෙනවා පුණ්‍යවන්ත නවම් පුන් පොහෝ දවසේ මෙලෙස ඔබව ආමන්ත්‍රණය කරන්නට ලැබීම අප දන්නවා ජාතියක් විදියට ලෝකයක් විදියට සමාජයක් විදියට ඔබ අප සියලු දෙනාම කිසියම් අවදානමක රැඳී සිටිනවා අපි අවදානමෙන් මිදෙන්න ශක්ති සම්පන්න වෙමින් සිටින මොහොතක්. ඒ හැම දෙයකටම ධර්මයේ ආශිර්වාදය ආරක්ෂාව අඩුවක් නැතුව අපට ලැබෙනවා. අපි නවන් පුන් පොහොදා බෞද්ධ මාධ්‍යජාලයේ සංගායනාව ආරම්භ කරන්නටයි මේ සැරසෙන්නේ. පින්වතුනි උදෙසා අප කෙරෙහි ඊටාම ගෞරවයෙන් අපි සංකතන මණ්ඩපයක් පිළියෙල කොට ගත්තා. ඔබ සෑම දෙනා වෙනුවෙන්ම ගෞරවනීය දම් සභා මණ්ඩපේ පිළිගන්නටයි අප මේ සැරසෙන්නේ. අපි තම ගෞරවයෙන් මේ අවස්ථාවට ඇරයුම් කළා ශ්‍රී සම්බෝධි විහාරාධිපති බෞද්ධ මාධ්‍යජාලයේ වත්මන් සභාපති පූජ්‍යපාද අවසරයි බොරලන්දේ වජිරඥාන අපේ ස්වාමීන් වහන්සේ අපේ නායක ස්වාමීන් වහන්සේ තාම ගෞරවයෙන් පිළිගන්නවා අපේ හමුදුරනේ අද මේ පුණ්‍යවන්ත මොහොතට. අප මීළඟට ඇරයුම් කළේ රත්නපුර උඩකරවිට ශ්‍රී ඉසිපතනාරාමය කළුබෝවිල ශ්‍රී දේවානන්ද ධර්මායතනයේ යන උභය විහාරාධිපති ගෞරව ශාස්ත්‍රවේදී පූජ්‍යපාද අවසරයි හංගරංගල සුමේද ස්වාමීන් වහන්සේට අපේ හමුදුරනේ ඊටාම ගෞරවයෙන් අප ඔබ වහන්සේවත් සංගායනාවට පිළිගනු ලබනවා. පින්නතුනි අද මේ වැඩසටහන සඳහාත් ඔබ අප අතර සිටින අපේ සදැහැති දායක පවුලක් දායකත්වයේ ගැන කටයුතු කරනවා. ආදරණීය තාත්තා කෙනෙක්, ආදරණීය අම්මා කෙනෙක්, ඥාති හිත මිත්‍රාදීන් සමග අද මේ දම් සභා මණ්ඩපයට පැමිණ මේ පුණ්‍යවන්ත දහම් සංගායනාව ලෝකයට අරගෙන යන්නට අප සමග එක් වෙනවා. අපි සිහිපත් කරන්නට කැමති W.A. සිරිසේන මහත්මයා, එලෙසම P.G. සීලවතී මහත්මිය, සදැහැති මව්පිය යුවළ අපේ කල්යාණ මිත්‍ර බැඳීම තහවුරු කරමින් අද මේ පින්කම සමග එක් වෙනවා. ආදරණීය අම්මේ තාත්තේ තාම ගෞරවයෙන් අප ආරාධනා කරනවා ශ්‍රද්ධාවෙන් ඔබේ ඥාති වර්ගයා සමග පිළියෙල කරගත් මේ පුෂ්ප පූජාවන් ගෞරවනීය මහා සංඝරත්නය මුල් කරගෙන බුදුරජාණන් වහන්සේ වෙත පූජා කරමින් අප සංගායනාව ආරම්භ කරමු. අද උදෑසන සිටම ආදරණීය පියතුමන් මව්තුමිය මේ ඥාති හිත මිත්‍රාදීන් සියලු දෙනා එක්ව බොහෝම ශ්‍රද්ධාවෙන් මේ ස්ථානයට පැමිණිලා ඒ අදාළ පිළිවෙත් පූර්ණේ කොට මේ පින්කම සඳහා සැසදී සිටිනවා. පින්නතුනි අද මේ දහම් වැඩසටහන් ප්‍රචාරය වීම පිළිබඳව අපේ Facebook පිටුවේ ඊයේ දැන්වීමක් පළ කොට තිබුණා. සදැහැති ඔබ බොහෝ දෙනා ඒ සඳහා සාධනීය ප්‍රතිචාර දක්වා තිබුණා. මා ඒව කියවාගෙන යනකොට එක තැනක දුටුවා අපේ තරුණ පින්වත් මහත්මයෙක් සටහන් කොට තිබෙනවා පිළිවෙතින් සැරසිලා සිල් පුරන්නට සූදානම් වෙනවා කියලා. හරිම ආසාවක් ඇති වුණා මහත්මයා. අර පිළිවෙත කියන වචනය අපි ඉලක්කගත කරගත යුතුම තැන එතන අප දහම අහනවා, ඒව පරිශීලනය කරනවා. හැබැයි ජීවිතයට පිළිවෙතක් විදිහට මේ ලං කර ගැනීම පිළිබඳව අප තවදුරටත් උත්සාහවන්ත විය යුතුයි. අද සංගායනාවේදී අපි සැරසෙන්නෙත් අපේ ශාන්තිනායක බුදු පියාණන් වහන්සේගේ ශාසන ජීවිතයේ සුවිශේෂ ස්ථාන කීපයක් ඊටාම විචිත්‍රණීය විදිහට විවරණය කරමින් ඉන් වර්තමාන සමාජයට යම් වටිනාකම් කීපයක් එකතු කර ගන්නට. බොරලන්දේ වජිරඥාන අපේ නායක ස්වාමීන් වහන්සේගෙන් මා පළමු කොටම විමසන්නට කැමති නවම් පුන් පොහෝ දිනේ වටිනාකම් අතර
ප්‍රථම මහා සංඝ සන්නිපාතය පිළිබඳව අපට අහන්නට ලැබෙනවා. අපේ හාමුදුරුවනේ රහත් භික්ෂූන් වහන්සේලා විශාල පිරිසක් එකට ඒකරාශී වෙලා මේ සංඝ සන්නිපාතයේ පැවැත්වුණු අවස්ථාව හරිම චිත්තාකර්ෂණීය අවස්ථාවක් වන්නට ඇති. මම මුලින්ම ඔබ වහන්සේගෙන් දැනගන්නට කැමති මේ ශාසනික සිදුවීම අප මද පැහැදිලි කරගමු අපේ හාමුදුරුවනේ. රුවන්පුර බෞද්ධ නාලිකාව පිහිටි අපේ ඒ කටයුතු සොයා බලමින් කටයුතු කරන අද සංඝායනා වැඩසටහනට වැඩම කොට වදාළ අපේ කල්යාණ මිත්‍ර පූජනීය හංගරංගල සෝමේද ස්වාමීන් වහන්සේගෙන් අවසරයි. වාසනාවන්ත පින්නතුනි, රංග සීපත් කළා වගේ පින්නතුනි, අද නවම්පුර 15ක පොහේ දවසේ වැදගත්කම ශාසනික ඉතිහාසයත් එක්ක ගත්තාම ඊටාම වැදගත් දවසක්. තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ සම්බුද්ධත්වයට පත්ව පළමුවෙන්ම ඒ උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මයන් දේශනා කරන්නට කියලා අදිෂ්ඨාන කරපු වෙලාවේ භාග්‍යතුන් වහන්සේ බුදු නුවණින් දකිනවා මා මෙතෙක් අවබෝධ කරගත්ත මේ සත්‍ය ධර්මය බොහොම අපහසුයි, අමාරුයි අවබෝධ කරගන්න. ඒ නිසා මදක් වැඩ සිටියා ලෝකේ පහළ වෙන සියලුම බුදුරජාණන් වහන්සේලාගේ ධර්මතාවයක් හැටියට යම්කිසි දේවතාවෙක් හෝ සදහැති කෙනෙක්, පුණ්‍යවන්තයෙක් මේ ධර්මයේ දේශනා කරන්නට ආරාධනා කරනකම් භාග්‍යතුන් වහන්සේ වැඩ සිටියා. සහම්පති දිව්‍ය රාජ්‍යයා තමයි ධර්ම දේශනා කරන්නට ආරාධනා කළේ. එතකොට අපි දන්නවා වර්තමානයේ වුණත් කෙනෙකුට වැරද්දක් පෙන්වලා දීලා ඒ වැරද්ද නිවැරදි කරගන්නට යම්කිසි කරුණු කාරණා කියලා දෙනකොට ඒ අය පිළිගන්න කැමති නෑ තමන්ගේ වැරද්ද නේද? ඒ වගේම තමයි පෙනීම, ඒ වගේම කාටත් අවබෝධ වෙනවා මේක වැරද්දක් කියලා. නමුත් ඒ වරද නිවැරදි කරගන්න හරි අමාරුයි. ප්‍රාණඝාතයෙන්, සොරකම් කිරීමෙන්, කාමයේ වර්ධව හැසිරීමෙන්, බුරු කීමෙන්, කේලම් කීමෙන්, මත්පැන් දුම් පානය කිරීමෙන් නේද? මේ සත්වයා වෙල්ලා ඉන්න මේ වැරදි දේවල් වලින් මුදව ගන්නට හරිම අමාරුයි. එහෙමනම් චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කර ගැනීම කොයිතරම් අපහසුද, අමාරුද? ඒ තරම්ම මේ සත්වයා මේ ලෞකික රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ ධම්ම කියලා කියන මේ බාහිර ආයතන වලට අභ්‍යන්තර ආයතරත් එක්ක කොයිතරම් බැඳීමක් තියෙනවද? ඒ වගේම මේ ආස්වාදනීය ස්වභාවය වැරදි කියලා ඒවා වෙනස් වෙනවා. ඒ වගේම දුකයි කියලා අවබෝධ කරලා දෙන්නට අමාරුම අපහසුම කාරණේ තමයි අනාත්මයි කියලා කියන ලක්ෂණය දකින්න නේද? කවුරුත් දකින්නේ මේ ලෝකේ මිනිස්සුયો ඉන්නවා. ඒ අතරත් ස්ත්‍රීන් පුරුෂයන් හැටියට, ඒ වගේම තවත් විදිහකට
මව්පියන්, දරුවන්, ඥාතීන්, සහෝදර සහෝදරයන් නේද? රටවාසීන්, ලෝකවාසීන්, අපේ ආගමික ශාස්ත්‍රඥ වහන්සේලා විදිහට ඊළඟට අපි ගත්තොත් එහෙම මේ විවිධ ජාතීන් විදිහට, විවිධ ආගමිකයන් විදිහට නොයෙකුත් විදිහෙන් බැඳීම් ජාලයක්. ඒ බැඳීම් ජාලයක් එක්ක හැම වෙලාවෙම දකින්නේ ආත්ම දෘෂ්ටියෙන් දකින්නේ. ඉතින් අනාත්මයි කියලා කියන එක යථාර්ථ වශයෙන් අවබෝධ කරගන්න ඊටාම අසීරුයි. ඒ වගේම තමයි බුදුරජාණන් වහන්සේ නමක් දකිනවා අනන්ත සංසාරේ. දැන් අපේ භාග්‍යතුන් වහන්සේ ගත්තාම 20 අසංඛ කල්පලක්ෂයක් මනෝ ප්‍රනිධානයේ ඉඳලා වාක් ප්‍රධාන නිධානය, ඒ වගේම කාය ප්‍රධානය ওই විදිහට බලනකොට මේ තුන් ආකාරයෙන් බුදුරජාණන් වහන්සේ පාරමී ධර්මයන් සම්පූර්ණ කළානේ. 20 අසංඛ කල්පලක්ෂයක්. ඉන්න අනතුරුව නියත විවරණ ලැබීමෙන් අනතුරුව සාරාංශක කල්පලක්ෂයක් පාරමී ධර්මයන් සම්පූර්ණ කරනවා. ඒ කාලවකවානුව තුළ ගත්තාම දසපාරමී ධර්මයන් සම්පූර්ණ කරනකොට දැන් දාන පාරමිතාව නම් පාරමී වශයෙන් සම්පූර්ණ කරන මුලින්. එතකොට මේ පරිභෝග වස්තුන් දන් දෙනවා. නේද? උපභෝග පරිභෝග වස්තුන් දන් දෙනවා. පරමත්ත දාන පාරමිතාව සම්පූර්ණ කරගන්නකොට දාන උපපාරමී පරමත්ත උපපාරමී වශයෙන් සම්පූර්ණ කරගන්නකොට මේ ශරීරයේ කොටස් දන් දෙනවා. ඇසිස් මස් නේද? දැන් භාග්‍යතුන් වහන්සේ නම් සෝ සාගරේ ජලදිකං රුධිරං අදාසි. රුධිරේ විතරක්ම දන් දුන්නා. සතර මහා සාගරේ ජල කඳ පරදවන්න. නේද? ওই විදිහට බලනකොට කෙනෙකුට ලේසියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. ඒ වගේම තමයි ජීවිතේම දන් දුන්න අවස්ථා. කෙනෙක් ඒ විදිහට කුසගින්නෙන් හිටියානම් ඒ කුසගින්න නිවන්නට භාග්‍යතුන් වහන්සේ තිරිසන්නාත් භාවයන් වලදී පවා තමන්ගේ ජීවිතය මේ ශරීරය මේ දිරලා යන මේ ශරීරය කෙනෙකුට ආහාරයක් වෙනස වේවා කියලා ඒ ජීවිත දාණය දීලා තියෙනවා. ඉතින් ඒ වගේ ජාතක කතා තුළ සඳහන් වෙන්නේ බොහොම සීමිත ප්‍රමාණයක් නේද? 447ක් ජාතක කතාවල බොහොම සුළු ආත්භාවයන් ප්‍රමාණයක් තමයි සඳහන් වෙන්නේ. ඊට කලින් කොච්චර ආත්භාවයන් ප්‍රමාණයක් බුදුරජාණන් වහන්සේ පරිභෝග වස්තුන් දන් දීලා, ශාරීරික වශයෙන් දන් දීලා, ජීවිත දන් දීලා දාන පාරමිතාව සම්පූර්ණ කරගත්තද? ඊටාම අසීරු කාර්යයක්. ඒ වගේම මේ බුද්ධත්වය අවබෝධ කරගන්නකොට, පසේ බුද්ධත්වය අවබෝධ කරගන්නකොටත් දැන් දාන පාරමිතාව පාරමී උපපාරමී වශයෙන් සම්පූර්ණ කරගෙන ඒ 20ක් සම්පූර්ණ කරගන්නවා. ඒ විදිහට දාන පාරමිතාව වශයෙන් ගත්තාම එතකොට ඒකත් ඊටාම අසීරු කාර්යයක් බවට පත් වෙනවා. ඒ වගේම තමයි දැන් සම්බුද්ධත්වයට පත් වෙලා පසේ බුද්ධත්වයටත් පත් වෙලා ඒ පත් වෙන්න හැකියාව ඊටාම දුෂ්කරව තමයි ඒ කාරණාටික බුද්ධ කාරක ධර්මයන් සම්පූර්ණ කරන්නේ. ඊළඟට අරිහත්ත්වයට පත් වෙනකොට අරිහත්ත්වයට පත්වීමේදී දාන පාරමිතාව නම් පාරමී වශයෙන් සම්පූර්ණ කරගන්නේ නේද? මේ උපභෝග පරිභෝග වස්තුන් දන් දීමෙන් බාහිර වස්තුන් සියල්ලක්ම දන් දීලා අත්හැරලා ජීවිතාවබෝධය ලබා ගන්න පුළුවන්. ඉතින් පස්සේ බුද්ධත්වය අවබෝධ කර ගැනීම ඊතරම් අසීරු නම්, පස්සේ බුද්ධත්වයට පත්වීම ඊතරම්වත් අසීරු වෙනවා. මහරහත් භාවයට පත්වීම ඊතරම් අපහසු කාර්යයක් නෙවෙයි. එතකොට සාපේක්ෂ වශයෙන් බැලුවහම නේද? ඉතින් ඒ වුණත් බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරන්නේ නැතිව වැඩ සිටියා. මේ ජීවිතයේ මේ යථාබෝධය කොයිතරම් අපහසුයෙන්ද මම අවබෝධ කරගත්තේ
නේද? එහෙමනම් මේ සියලු ලෝක සත්වයන් කොයි විදිහට අවබෝධ කරගනීද කියලා භාග්‍යතුන් වහන්සේ යම් කිසි විදිහකින් පසුබැසීමක් කාලය තබාගෙන හිටියා ධර්මයේ දේශනා කරන්න. ඉතින් මේ වෙලාවේ තමයි පස්වග තවුසන්ට ධර්මය අවබෝධ කරගන්න ශක්තියක් තිබෙන බව පළමුවෙන්ම සහම්පති දිවරාජයා භාග්‍යතුන් වහන්සේ හමුවට ඇවිල්ලා ආරාධනා කළේ. ඒ අනුව ඒ විදිහට පස්වග මහරුන් වහන්සේලා මහරහත් භාවයට පළමුවෙන්ම කොණ්ඩඤ්ඤ තවුසා ඒ විදිහට සෝවාන් ඵලයට පිහිටියාට පස්සේ ඉන් අනතුරුව ක්‍රමක්‍රමයෙන් පිළිවෙලින් අනිත් සිව් දෙනාත් සෝවාන් ඵලයේ පිහිටියා. චක්කුං උදපාදි, ඥානං උදපාදි, පඤ්ඤා උදපාදි, විඥා උදපාදි, ආලෝකෝ උදපාදි නේද? ඒ විදිහට තමයි මේ ධර්ම චක්ෂුසිය උපදවා ගත්තේ. මේ මස්සැස වෙනුවට මනස අවදි කරගත්තේ. ඒ විදිහට අවබෝධ කරගෙන ඊළඟට යසකලු පුත්‍රයා සහිතව ඒ සියලුම දෙනාමත් ඒ වගේම අපි ගත්තොත් එහෙම තුම්බෑ ජටිලයන් දමනය කරලා ඒත් එක්ක හිටපු විශාල පිරිසක් දහසක් දෙනා පැවිදි භූමියට පත් වුණා. පැවිදි භූමියට පත් වෙලා ඒ අවස්ථාවේදී පළමු වෙන සංඝ සනිපාතය සිද්ධ වුණා 1259කින් සමන්විත වික්ෂුන් වහන්සේලා ප්‍රමාණයකින්. එතකොට ඒ අවස්ථාව තමයි පළමු සංඝ සන්නිපාතයේ වශයෙන් නවම්පුර 15ක පොහොය දවසේ සිදු වුණු විශේෂම සිදුවීම් බවට පත් වුණේ. එමයි අපි හැමදෙරුනේ මේ දහමේ මේ කාරණේ හරිම විචිත්‍රණීය ලෙස සටහන් මේ ඇති ආකාරය වහන්සේ පැහැදිලි කරා. අපිට ඉදිරියටත් මේ සම්බන්ධයෙන් කරුණු එකතු කරගෙන යන්නට පුළුවන්. අපේ හංගරංගල සුමේද අපේ හැමදෙරුනේ මම ඊටම ගෞරවයෙන් ඔබ වහන්සේගෙන් විමසන්නට කැමතියි. දැන් මේ මොහොතේදී රහතන් වහන්සේලා ඒකරාශී වෙච්ච මොහොතේදී බුදු පියාණන් වහන්සේ විසින් තමන්ගේ අග්‍ර ශ්‍රාවක තනතුරු ප්‍රදානය කිරීමක් කරන්නට යෙදෙනවා. ඒ සඳහා පින්වත් ඔබ අප සියලු දෙනාම දන්නවා සරියුත් මුගලන් වහන්සේලා ඒ සඳහා සුදුසුකම් ලබනවා. අපි හිතන්නේ මෙන්න මේ අවස්ථාව අපිට පොඩ්ඩක් පැහැදිලි කරගන්න පුළුවන්ද? හොඳයි. මේ අවස්ථාවට වැඩ සිටින සම්බෝධි මහා විහාරාධීශ්වර බෞද්ධ මාධ්‍ය ජාලයේ සභාපති ධූරීණිව වැඩ සිටින අපේ කල්යාණ මිත්‍ර ශාසනික සහෝදර බොරලන්දේ වජිරඥාන ගෞරවනීය නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ සදහැවතුනි මේ රංග මහත්මයා ඉදිරිපත් කරපු ප්‍රශ්නයට අනුකූලව පිළිතුරක් ලබා දෙනවා නම් අද පෝය දවසේ වැදගත් සිදුවීම් අතර අපේ නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ සිහිපත් කරපු ශාසනික සිදුවීම වගේම වැදගත් සිදුවීමක් තමයි ගෞතම බුද්ධ ශාසනයේ අපේ භාග්‍යවතුන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක තනතුරු පත් කිරීම අද වගේ උතුම් දවසක තමයි සිද්ධ වුණේ. මේ තනතුර ප්‍රධානී කිරීමේදී ඇතිවෙච්ච කතිකාවත ගැන අපි සිහිපත් කරොත් සාමාන්‍යයෙන් සිදුවීමක් එහෙම නොවේ. මේ දෙදෙනා මේ තනතුර පතාගෙන ආවේ ඒකාසංක කල්පලක්ෂයකට පෙර ආතුව. ඇති කරගත්ත ප්‍රාර්ථනාවක ප්‍රතිඵලය තමයි ගෞතම බුද්ධ ශාසනය තුල ඒ තනතුරලාභීන් බවට පත්වීමට හේතුවක් වුණේ. අනෝමදස්සේ කියන බුදුරජාණන් වහන්සේගේ සමය තුල තමයි මේ අදිෂ්ඨානය ඇති කරගෙන උන්වහන්සේගෙන් තමයි නියත විවරණේ ලබා ගත්තේ. ඒ නියත විවරණේ ලබාගෙන කොපමණ කාලයක් ගෞතම බුද්ධ ශාසනය පහළ වෙන තුරාවට මේ දෙදෙනා එදා අනෝම බුදුරජාණන් වහන්සේගේ කාලේ සරද කියන නමිනුත් අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මුගලන් මහරහතන් වහන්සේ සිරිවර්ධන කියන නමින් තමයි පෙනී හිටියේ. ඉතින් මේ දෙන්නම ධනවත් පවුලක දරුවෝ දෙන්නේ. සාමාන්‍ය පවුලක නෙවෙයි.
දෙන්න ඊටාම මිත්‍රශීලීව කටයුතු කරා. හැම දෙයක්ම සාකච්ඡා කරලා කරේ. ඒ සාකච්ඡා කරලා තීන්දුව තීරණ අරගෙන හැකිතාක් Tamanට පියවරුමෙන් ලැබිච්ච ධනය සම්පත් සියල්ල පරහිත සුව පිණිස යෙදුවා. සාමාන්‍ය පවුලක නෙවෙයිනේ. ඉතින් අනෝම දැස්සේ බුදුරජාණන් වහන්සේ ප්‍රදාන ලක්ෂයක් මහරහතන් වහන්සේලාට දම්පැන් පූජා කළා. සාමාන්‍ය ප්‍රමාණයකට එහෙම නොවේ. ඒ දම්පැන් පූජා කරලා උන්වහන්සේලාට වැඩ ඉඳීම සඳහා ආසන හැටියට විශේෂයෙන් යොදාගත්තේ මල් වලින් නිර්මාණය කරන ලද ආසන මත තමයි බුදුරජාණන් වහන්සේ ප්‍රධාන ඒ ලක්ෂයක් මහරහතන් වහන්සේලා වැඩ ඉඳලා තියෙන්නේ. ඒ වගේම අනෝමදස්සි බුදුරජාණන් වහන්සේට මල් කුඩයකින් මේ දින 7ක් සමාපatti සෝයෙන් වැඩ හිටිය උන්වහන්සේ ඇතුළු මේ මහරහතන් වහන්සේලා එදා මේ සරද කියන තරුණයා ඒ මල් කුඩයක් ඡත්‍රයක් හැටියට තමයි දින 7 තුලම ගෞරවයක් හැටියට උන්වහන්සේ දෙසට යොමු කරගෙන ඒ අදිෂ්ඨාන ශීලීව කටයුතු කරේ. එතකොට 74000ක් පිරිස ඉඳලා තියෙනවා මේ සරද බ්‍රාහ්මණයාගේ මේ දහම් පිළිවෙත සහ මේ පුණ්‍යකාමී ජීවිතයත් එක්ක ගත කරපු 74000ක් පිරිස පරිවාර ජනය ඉඳලා තියෙනවා. සාමාන්‍ය පිරිසක් එහෙම නොවේ. ඉතින් අනෝමදස්සි බුදුරජාණන් වහන්සේගෙන් නියත විවරණ ලබා ගන්න එක හේතුවක් උනේ දැන් උන්වහන්සේ මල් පූජාවේ ආනිසංස ඇතුළත් කරලා ධර්ම දේශනාවක් පවත්වන්නේ කියලා උන්වහන්සේගේ දෑක සහුවන්ට නියම කරා. මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරලා විශාල පිරිසක් මහරහතන් වහන්සේලා බවට පත් වුණා. හැබැයි මේ සරද කියන තරුණයාට හැම මොහොතේම හිත ක්‍රියාත්මක වුණේ වෙන කිසිවක් සඳහා නොවේ. මමත් කවදාක හෝ බුදුරජාණන් වහන්සේ නමක් අභියස මේ කියන තනතුරුලාභියෙක් බවට පත් වෙනවා කියන දැඩි උනන්දුවෙන් සහ ආසාවෙන් පසුවෙච්ච නිසා රහත් වෙන්න හැකියාවක් ලැබුණේ නැහැ. ඉන්පස්සේ තමයි අනෝමදස්සි බුදුරජාණන් වහන්සේගෙන් නියත විවරණ ලබාගෙන අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ අග්‍ර ශ්‍රාවක තනතුර දරන්න සමත් උනේ ඒ හැකියාව ලැබුණේ. ඒ වගේම මම මුලිනුත් සිහිපත් කරානේ මේ දෙන්නා పూర్ව ආත්ම භාවවල ඉඳලාම ඊටාම මිත්‍රත්වයෙන් කටයුතු කරේ. දැන් සරද මේ කියන තරුණයා ගත්ත උත්සාහය සහ බලාපොරොත්තුව දෙවනුව තමන්ගේ යාළුවට සිහිපත් කරා. ඒ සිරිවර්ධන කියන යාළුවට එයත් කැමති වුණා මේකට. කැමති වෙලා දෙන්නත් එක්ක හොම් පතාගෙන ඇවිදින්න ගෞතම බුදුරජාණන් වහන්සේගේ බුද්ධ සමය තුල ඒ ධනවත් පවුලක තමයි උපත ලැබුවේ. උපතිස්ස කෝලිත කියන ගම හැඳින්වුවෙත් මේ දෙන්නගේ පරම්පරාවෙන්. එතකොට ඒ දෙන්න එකතු වෙලා විශාල වශයෙන් පින්කම් සිද්ධ කරා. ඒ ආත්ම භාවයේ තුලත් ලැබිච්ච ධනෙ සම්පත් මොකද කරේ? පරහිත සුව පිණිසමයි යෙදුවේ. ඒකට එක හේතුවක් වුණා. මොකද අධික විදිහට සැප සම්පත් වින්දනය කරන මේ තරුණයන්ට ඒවා විඳිනකොට මේ සසර තියෙන දුක, මේවා තියෙන අනිත්‍ය, මේවා තියෙන නිෂ්ඵල භාවයේ පිළිබඳ මොකද සාමාන්‍ය චරිත දෙකක් නොවේනේ. පෙරම් පුරාගෙන ඉන්න චරිත දෙකක් මේ අන්තිම ආත්ම භාවයේ තුල උපත ලැබුවේ. ඒ නිසා මේ දෙන්න සාකච්ඡා කරලා පින් දහම් සිද්ධ කරා. වගේම ඔය ගිරග්ග සමජ්ජ කියන නාට්‍යයක් බලන්න වාර්ෂිකව ඒ රජගහ නුවර පවත්වන නාට්‍යයක් බලන්න මේ දෙන්න ගියා. සාල පිරිසක් එකතු වෙලා නරඹන නාට්‍යයක්. ඉතින් මේ නාට්‍ය පළවෙනි දවස් දෙක තුනේ බොහොම කැමැත්තෙන් බැලුවා. තුන්වෙනි දවස් විතර බලනකොට මේ වැය තියෙන වැදගත්කමක් නැති බව වැටහුණා. වැටහිලා දෙන්නත් එක සාකච්ඡා කරා. සාකච්ඡා කරලා තීන්දුවක් ගත්තා මේක නෙමේ විමුක්ති මාර්ගය. විමුක්ති මාර්ගයේ මේවා තුල නැහැ. ඒ නිසා අපි මාර්ග දෙකකින් අපි දෙන්න විමුක්තිය හොයාගෙන යමු කියලා සාකච්ඡා කරලා දෙන්න කතිකා කරගෙන මාර්ග දෙකකින් ගමන් කරා. හැබැයි කතිකාවතේ තවත් එක් මේ අදහසක් තමයි Tamanට යම්කිසි ආකාරයක විමුක්ති මාර්ගයේ සොයා ගැනීමට ශක්ති සම්පන්න කෙනෙක් හමු වුණොත් ඒ පණිවිඩය අනිවාර්යයෙන්ම යාළුවට කියන්න ඕනි කියන සාකච්ඡාව
තමයි ඇති කරගත්තේ. ඉතින් ඔය සංජය කියන පරිබ්‍රාජකයා අභියසට ගිහිල්ලා එතන තියෙන සියලුම දැනුමත් ලබා ගත්තා. හැබැයි එතනත් දැනගත්ත විමුක්ති මාර්ගයක් නැහැ කියලා. ඊට පස්සේ දෙන්න කතිකා කරගත්ත පරිදි දෙන්න මාර්ග දෙකකින් ගමන් කරනකොට අපේ හාමුදුරුවෝ සිහිපත් කරා වගේ අපේ බුදුරජාණන් වහන්සේ භික්ෂූන් වහන්සේලාට අනුදැන වදාළ දහම් චාරිකාව වේදෙන්නේ. එතකොට පස්වග මහණුන් මේ වෙනකොට රහත් භාවයට පත් වෙලා හිටියේ. ඒක අස්සජී කියන මහරහතන් වහන්සේ හමු වුණා මේ උපතිස්ස කියන තරුණයාට. ඔන්න ඔතෙන්දි තමයි අර එදා අනෝමදස්සි බුදුරජාණන් වහන්සේ අභියස ඇති කරගත්ත නියත විවරණය තමන්ට ගෞතම බුද්ධ ශාසනය තුල යම්කිසි ආකාරයක ප්‍රතිඵලයක් නෙලා ගැනීම සඳහා ඉවල් වුණේ මේ සුහද හමුව. අස්සජී මහරහතන් වහන්සේ දකින්නකොටම උන්වහන්සේගේ ගමන සංවරයි, උන්වහන්සේගේ රූපේ ඊටාම ශාන්තයි. ඒතකොට උපතිස්ස කියලා කියන්නේ සාමාන්‍ය දැනුමක් තියෙන කෙනෙක් නොවේනේ. පරිණත දැනුමක් තියෙන කෙනෙක්. මහා උගත් තරුණයෙක්. දුටුව ගමන් දැක්කා මේ අස්සජී කියන ස්වාමින් වහන්සේ සාමාන්‍ය කෙනෙක් වෙන්න බෑ. උන්වහන්සේ ඒ වෙනකොට පිණ්ඩපාත චාරිකාවේ යෙදෙමින් හිටියේ. ඒලාවේ ප්‍රශ්න අහන එක සුදුසු නෑ. ඒ නිසා උන්වහන්සේගේ පසුපසින්ම ගිහිල්ලා තියෙනවා. පසුපසින්ම ගිහිල්ලා උන්වහන්සේ දැන් පිණ්ඩපාත ගමන පිණ්ඩපාත චාරිකාව නිම කරලා දන් වළඳන්න සූදානම් වෙලා දන් වළඳන අවස්ථාවේදීත් උපස්ථාන කරා කියලා සඳහන් වෙනවා. ඒ අවසානයේදී තමයි ඔබ වහන්සේගේ ගත හරිම සංවරයි. ඔබ වහන්සේගේ රූපය හරිම සංවරයි. දුටුවන් පහදවන රූපයක් සහ සංවර ගමනක් ඔබ වහන්සේට තියෙනවා. ඔබ වහන්සේ මොන විදිහේ ධර්මයක්ද අදහන්නේ? ඔබ වහන්සේ මොන විදිහේ ශාස්ත්‍රවරයෙක්ගේ මගද අනුගමනය කරන්නේ? ඔන්න ඇති කරගත්ත කතිකාවත. ඒ වෙලාවේදී මේ දහම් කතිකාවත දීර්ඝ කතිකාවතක්. එතෙන්දී අහන ඔබ වහන්සේ දන්න කියන ධර්ම කාරණයක් තියෙනවා නම් මට දේශනා කරන්න. එලාදී අස්සජි මහරහතන් වහන්සේ ඉපත් කරනවා මම ගොඩාක් ගැඹුරු ධර්ම කාරණා දන්නේ නැහැ. මම මේ ශාසනය මහාන වෙලා වැඩි කාලයක් වෙන්නෙත් නැහැ. දන්න කියන පොඩි දහම් දැනුමක් තියෙනවා. එතකොට බලන්න මේ දෙන්නගේ මේ සාකච්ඡාව හරිම සුහදශීලී. සාමාන්‍ය දෙන්නෙක් නෙවෙයිනේ මේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ බුද්ධ සමය තුල මේ තනතුරු පතාගෙන ආපු චරිත. අපි මේවා තේරුම් ගන්න ඕනේ ඒ ආකාරයට. නැත්නම් අද කොච්චර බණ අහනවද ওই විදිහේ සාකච්ඡා කොපමණ සිද්ධ කරන්න පුළුවන්ද? හැබැයි මේ දැනුම ඇයි අපට නොෙන්නේ? ප්‍රශ්න ගැටලු එන්න පුළුවන්. මේ සාමාන්‍ය චරිත නොවේ. අපි ඉස්මතු කළ මේ පෙන්වන චරිත සරලව හිතුවට. එතකොට ඔය ඒ ධම්මා හේතුප්පබවා කියන ගාථාවේ පද දෙකක් කියනකොටම සෝවාන් ඵලයටපත් වෙන්න තරම් හැකියාව ශක්තිය ඒ උපතිස්ස කියන තරුණයාට හිමි වුණා. ඒ ලැබෙනකොටම කිව්වා මේ ගෞතම බුදුරජාණන් වහන්සේ දැන් මේ වෙනකොට කොහෙද වැඩ ඉන්නේ? උන්වහන්සේ වැඩ ඉන්නේ වේළුවනාරාමේ. වේළුවනාරාමේ වැඩ ඉන්නවා කියලා දැනගත්ත ගමන්ම ඊගාවට සිහිපත් වුණාන්න කතිකා කරගත්ත තමන්ගේ මිත්‍රයත් එක්ක ඇති කරගත්ත එකඟතාවය මොකද්ද? එකඟතාවය තමයි තමන්ට විමුක්ති මාර්ගය දැනගන්න ලැබුණා නම් අනිවාර්යයෙන් මේ පණිවිඩය මට ලබා දෙන්න ඕනි කියන කතිකාවත තිබුණානේ. දෙවනු කරේ මොකද්ද? කෝලිත කියන තමන්ගේ මිත්‍රයා හොයාගෙන ගියා. ගිහිලා මේ කාරණේ කියලා මේ ගාථාව දේශනා කරනකොට මෙතන සඳහන් වෙනවා කෝලිත සෝවාන් ඵලයටපත් වුණා. පද දෙකක් අහනකොට උපතිස්ස තරුණයා සෝවාන් වුණා. පද හතරම අහනකොට කෝලිත තරුණයා සෝවාන් ඵලයටපත් වුණා. දැන් දෙන්නටම ඉක්මනින්ම යන්න උවමනාව තුන බුදුහාමුදුරුවෝ හම්බෙන්නේ. හැබැයි ඊට කලිනුත් තව ලොකු වැදගත් වගකීමක් යුතුයකමක් ඉෂ්ට සිද්ධ කරා. ඒ තමයි සංජය තමන්ගේ පිරිවැජියා එහෙම නැත්නම් ආචාර්යතුමා හමු වෙලා මේ පුවත කියන්න ඕන. මේ කළගුණ සැලකීම යුතුයකම් ඉටු කිරීමත් මේ ASCII අපි ඉගෙන ගන්න ඕන. ඊට පස්සේ සංජයට පරිබ්‍රාජකයාට ගිහිල්ලා කිව්වා අපි නම් මෙහෙම දෙයක් හොයාගත්තා. මෙතන නෙමේ විමුක්ති රසය තියෙන්නේ. ඔබ වහන්සේත් අපි සමග වඩිමු. ඔබ වහන්සේත් අප සමග එන්න. එතෙන්දී සංජය පිරිවැජියා සිහිපත් කරනවා දැන් මම තවත් කෙනෙක්ගේ අන්තේවාසිකයෙක් වෙන්න කැමති නෑ. මම ශාස්ත්‍රූවරයෙක්. මගේ දැන් වයසත් එක්ක ඔහොම තැනකට යන්න කිසිසේත් ඔබින්නේ නෑ. එනිසා මේ ගමන සඳහා මම සූදානම් නෑ. එතන හිටියා පිරිස 500ක්.
250ක් අපේ උපතිස්ස කෝලිත දෙදෙනාගේ මගට අනුගත වෙලා එන්න කැමැත්ත ප්‍රකාශ කරන 250ක් සංජීව පිරිවැජියත් එක්ක ඉන්න කටයුතු කරලා තියෙනවා. කෙසේ හෝ මොනියම් ආකාරයකින් මේ 250ත් එක්ක වේළුවනාරාමයට යනකොටම අපේ ස්වාමීන් වහන්සේ සිහිපත් කරා වගේ එදා 1250ක් සංඝ පිරිස පිරිවරාගෙන සංඝ සම්මේලනයක් පවත්වන අවස්ථාවකදී ඈතම දැක්කා මේ 250 පිරිවරාගෙන එන ඉස්සරහැම එන්න ලස්සන කඩවසම් තරුණියෝ දෙන්න. දකින්නකොටම බුදුරජාණන් වහන්සේ අර සංඝ පිරිසට සිහිපත් කළා තියෙනවා මේ ඉන්නේ සාමාන්‍ය දෙන්නෙක් නොවේයි මගේ ගෞතම ශාසනයේ මගේ ගෞතම බුද්ධ ශාසනය තුල අග්‍ර ශ්‍රාවකයෝ දෙදෙනා තමයි මේ ඇඟිල්ල දික් කරලා ශ්‍රී හස්තයේ දික් කරලා එතන ඉන්න මහා සංඝයාට සිහිපත් කරලා තියෙනවා. ඉතින් මේ අද වගේ නවම්පුර 15ක් පොහෝ දවසක තමයි ඒකාසංක කල්පලක්ෂයකට පෙර ආතුව අනෝමදස්සි බුදුරජාණන් වහන්සේගේ නියත විවරණ ලබාගෙන දම්පැන් පූජා කරලා අපේ හාමුදුරුවෝ සිහිපත් කරපු ආකාරයට පාරමිතා ධර්ම පූර්ණේ කරගෙන ඇවිදිලා අන්තිම ආත්ම භාවයේ තුල අද වගේ දවසක තමයි ඒ උතුම් අග්‍ර ශ්‍රාවක තනතුරු දෙක එදා කෝලිත උපතිස්ස නමින් හඳුන්වපු දෙදෙනා පසුව ගෞතම සාසනයේ සාරිපුත්ත මොග්ගල්ලාන නමින් හඳුන්වපු දෙදෙනාට දෑග සව් තනතුරු පිරිනමන්ට යෙදුනේ අද වගේ උතුම් පුර 15ක් පොහොය දවසේ. ඊටම වටිනවා අපේ හාගරංකල සුමේද ස්වාමීන් වහන්සේ පැහැදිලි කර කාරණේ අපි හමුදුනේ ඔබ වහන්සේ කර පැහැදිලි කිරීමේදී මම අපි පින්වත් ඔබටත් සිහි ගන්නවන්නට කැමති ඉස්මතු කරවන්නට කැමති මේ මිත්‍රත්වය කියන සාධකය අපේ හමුදුනේ වටිනා කියන දෙයක් දැනගත්තට පස්සේ ඒ දේ ආත්මාර්ථයෙන් Tamanට ලං කරගන්න කලින් මගේ යාළුවා මේ පණිවිඩය මම බෙදා දෙන්න ඕන. ඒක කොයිතරම් පරාර්ථකාමීද? සමාජයට අපි ඉස්මතු කරලා පෙන්නනවා මේ පරාර්ථකාමීත්වයේ පණිවිඩය. ඒ වගේමයි අපේ හාමුදුරුව පැහැදිලි කරා මේ තනතුරක් සඳහා සුදුසුකම් ලබන්න අපේ හාමුදුරුවනේ ප්‍රාර්ථනයක් විතරක්ම මදි. සාංශාරික වශයෙන් ඒ වෙනුවෙන් මහන්සි වෙලා තිනවා. කැපකිරීම කළා තිනවා. විවිධ පුණ්‍ය ක්‍රියා කළා තිනවා. ඒ නිසාම තමයි ඒ තැන දක්වා අවසානයේදී පැමිණෙන්නේ. ඊටම වටිනා විදිහට අපේ ස්වාමීන් වහන්සේ කරුණ පැහැදිලි කරා. අපේ හම්දුරනේ මම අපේ නායක හම්දුරන් දෙස හැරෙන්නේ දැන් මේ පොහොය වටිනාකම් අතර තැනක කියවෙනවා බුදු පියාණන් වහන්සේ සංඝ සමාජයේ වෙනුවෙන් ඕවාද ප්‍රතිමෝක්ෂය දේශනා කරන්නට යෙදුනෙත් අදවන් පුන් පොහෝ දිනක කියලා. අපි මේ දහම් කාරණාවෙහි අන්තර්ගතය සහ එහි කාලීන වැදගත්කම ගැන දැනගන්නට කැමතියි අපේ හම්දුරනේ. ඕවාද ප්‍රතිමෝක්ෂය සහ ආනා ප්‍රතිමෝක්ෂය කියලා ප්‍රතිමෝක්ෂය කොටස් දෙකකට වෙන් කරලා තියෙනවා. එතකොට අපි දන්නවා බුදුරජාණන් වහන්සේ ලෝකෙ පහළ වෙලා පළමුවෙන්ම පුණ්‍යවන්ත පිරිසක් ඒ පුණ්‍යවන්ත භාවයේ නිසාම විශාල පිරිසක් නීති පැනවීමෙන් තොර ඕවාදයේ බුදුරජාණන්සේ දේශනා කොට වදාළ අවවාද දේශනාවන් අහලා මහරහත් භාවයට පත් වුණා. එතකොට අවුරුදු 20ක් යනකම් පළමුවෙන්ම භාග්‍යතුන් වහන්සේ නීති පැනෙව්වේ නැහැ. එතකොට අපි ගත්තාම ඒ ඕවාද ප්‍රාතිමෝක්ෂයට අයිති ගාථා ප්‍රධාන ගාථාවන් 3ක් තියෙනවා. මේ හැමදෙනා මේ ගාථා 3 අහලා තියෙනවා. පළවෙනි එක තමයි අර කන්ති පරමං තපෝතිතික්ඛා නිබ්බානං පරමං වදන්ති බුද්ධා නහි පබ්බජිතෝ පරෝපගහති සමනෝ හෝති පරං විහෙටයන්තෝ කියන ගාථාව. ඉවසීම තමයි එතකොට නිවන පරම කොට පවතින්නේ. එතකොට යම් කිසි කෙනෙක් නිවන් අවබෝධ කරගන්නවා නම් ඒ කෙනා ඉවසීම පුරුදු කරගත යුතුයි. එතකොට ප්‍රධානම ගුණාංගය ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් උපරිම ප්‍රයෝජන ලබා ගැනීමට තිබෙන පළමු ගුණාංගය තමයි එතකොට ඉවසීම කියලා කියන්නේ. ඉවසීම කෙනෙකුට නැත්තම් කායික ඉවසීම, මානසික ඉවසීම, බාහිර උපද්‍රවයන් ඉවසීම නේද? සීත උෂ්ණ පවා ඉවසන එක. එහෙම ඉවසීම පුරුදු කරගත්තේ නැත්තම්
නිවන් අවබෝධ කරගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. එතකොට ඉවසීමේ සීමාව හොයනවනේ කවුරුත්. නේද? මට ඉවසීමේ සීමාවක් තියෙනවා කියලා කවුරුත් කියනවනේ ඉවසන්න බැරිම තැන නේද? එතකොට ඉවසීමේ සීමාව තමයි මාර්ගඵල කියලා කියන්නේ. එතකොට කාටවත් කියන්න බෑ ඊට මෙහා සීමා තියෙනවා කියලා. නේද? එතකොට ඒක තමයි ප්‍රධානම ගුණාංගය. නිබ්බානං පරමං වදන්ති බුද්ධා. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කළ නිර්වාණය තමයි පරම වදන බවට පත් වෙන්නේ. පරම වචනේ බවට පත් වෙන්නේ. වචන කොයිතරම් තිබුණත්. ඒ වගේම තමයි නහි පබ්බජිතෝ පරූපගහති. එතකොට ප්‍රතිඵල ලබා ගන්න බැහැ පුළුවන්කමක් නැහැ. ඒ විදිහට අනිත් අය ඒ කියන්නේ වෙනස් ශාසනවල මේ ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් කමක් නැහැ. බුද්ධ ශාසනයේ පමණයි සමනෝ හෝති පරං විහෙටයන්තෝ. ශ්‍රමණ කියලා කියන භික්ෂුන් වහන්සේලා වැඩ ඉන්නේ. ඉතින් මේ බුදුරජාණන්සේ මේ ගාථාව දේශනා කරාට පස්සේ විශාල ශාසනික හැඟීමකින් අර ඉවසීම කියලා කියන එක පුරුදු පුහුණු කරගනිමින් ඒ වගේම අපි ගත්තොත් එහෙම දැන් කෙලිස් කියලා කියන ඒවා ඉවසනවනේ. එතකොට අපි ගත්තොත් එහෙම සිතට රාගයක් ආවහම ඒක ඉවසනවා. ඒ වගේම ද්වේෂයක් ආවහම ඉවසනවා. මෝහය, මෝඩකම ආවහම ඉවසනවා. ඒ ඉවසනිසිලු ස්වභාවය ඇති කරගන්න පුළුවන්කම ලැබෙන්නේ සමත විදසුම් භාවනා වැඩිම තුලින්. ඒ වගේම සබ්බපාපස්ස ගාතාව කවුරුත් දන්නවනේ. සබ්බපාපස්සා කරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපණං කියන පද තුනෙන් කියවෙන්නේ මේ ශාසනයේ පවතින සීල සමාධි ප්‍රඥා කියලා කියන ත්‍රිශික්ෂාවන්. එතකොට මේ ශාසනයේ මුල මැද අග තමයි ඒ පද තුනෙන් පෙන්ලා තියෙන්නේ. සබ්බපාපස්ස අකරණං කියලා කියන්නේ සීල පව් කරන්න එපා කියලා කියන්නේ එතන තියෙන සීලය. කුසලස්ස උපසම්පදා කියලා කියන්නේ සමාධිය. සචිත්ත පරියෝදපන ස්වකීසිත දමනය කරගන්නේ සමත භාවනාවෙන් සහ විදර්ශනා භාවනාවෙන් දමනය කරගත යුතුයි. සමත භාවනාවෙන් తాවකාලිකව දමනය කරගන්න හිත විදර්ශනාවෙන් ප්‍රත්‍යක්ෂ කරගන්නවා. ස්ථිර කරගන්නවා. ඒතම් බුද්ධාන ශාසනං සියලු බුදුරජාණන් වහන්සේලාගේ අනුශාසනා බවට පත් වෙනවා. ඊළඟට අනූපවාදෝ අනූපඝාතෝ පාතිමොක්කේච සංවරෝ. එතකොට පරපණ නසන අයට අනිත් අයට හිංසා පීඩා කරන අයට මේ ශාසනයෙන් ප්‍රයෝජනයක් ලබා ගන්න පුළුවන් කමක් නැහැ කියලා කියනවා. මත්තඤ්ඤතාත බත්තස්මින්. එතකොට ආහාරයේ පමණ දැනගන්නට ඕනේ. පන්තංච සයනාසනං. ඒ වගේ ප්‍රාන්ත සේනාසන ඇසුරු කරන්න ඕනේ. එතකොට අරණ්‍ය සේනාසන තියෙනවනේ. ඒ සේනාසන ඇසුරු කරන්න ඕනේ. භික්ෂුන් වහන්සේලාට අවවාද කළා බුදුරජාන් වහන්සේ. අදිචිත්තේ ච ආයෝගෝ ඒතම් බුද්ධාන ශාසනං. අදිචිත්තේටපත් වෙන්න ඕනේ. සිත දමනය කරගන්න ඕනේ. සමත භාවනාවෙන් විදර්ශනා භාවනාවෙන් දමනයපත් කරගන්න ඕනේ. දැන් මුලින් අපේ ස්වාමීන් වහන්සේත් මතක් කළා විශේෂයෙන්ම මුලින්ම උපතිස්ස තරුණයා. උපතිස්ස තරුණයානේ සාරිපුත්ත මහ රහතන් වහන්සේ කියලා කියන්නේ නේද? එතකොට 74000ක් තමන්ගේ යාළුවෝ හිටියා. ඒ යාළුවෝ නිකන් යාළුවෝ නෙවෙයි. ඒ හැමදෙනාම පංච අභිඥා අස සමාපatti පහල කරගත්තයි. බලන්නකෝ නේද? නිකන් අය නෙවෙයි. එතකොට ඒ අයට පුළුවන්කම ලැබුණා භාග්‍යතුන් වහන්සේගේ ශාසනයේදී විදර්ශනා වඩලා බොහොම ඉක්මනින්ම මහරහතන් වහන්සේලා බවට පත් වෙන්න. ඒතර උපතිස්ස තරුණයා ඉස්සෙල්ලම අර අසජි මහරහතන් වහන්සේගෙන් ධර්මයේ ශ්‍රවණය කරනකොට අර මුල් පද දෙක අහනකොටම සෝවාන් බවට පත් වුණා. එන උපතිස්ස තරුණයා නැවත යාළුවාට කෝලිතට ඒ විදිහට ධර්මාවවාදයේ දෙනකොට එහෙම නැත්නම් බණ කියලා දෙනකොට ධර්මයේ කියලා දෙනකොට පද හතරම කිව්වා. පද හතරම කියන අනිත් පද දෙකම සම්පූර්ණ වෙනකොට කෝලිත තරුණයා සෝවාන් භාවයට පත් වෙනවා. බලන්නකෝ ආශිර්වාද බව නේද? ඉතින් ඒ නිසා අර සම්පූර්ණයෙන්ම ශාසනය පවතින්නේ බුදුරජාණන් දේශනා කළේ කල්යාණ මිත්‍ර සේවනයේ තුලින්නේ නේද? එතකොට දවසක් අර ආනන්ද හාමුදුරුවෝ මතක් කළානේ
භාග්‍යතුන් වහන්සේ මේ ශාසනයේ අඩක් පවතින්නේ මේ කල්යාණ මිත්‍ර සේවනයේ නේද කියලා නේද? ඉතින් ඒ ආනන්ද හාමුදුරන්ගේ දැනුමනේ අවබෝධයනේ. ඒ වෙලාවේ භාග්‍යතුන් වහන්සේ වදාලා මා හේවං ආනන්ද එහෙම කියන්න එපා ආනන්ද. භාගයක් නෙවෙයි සම්මා සම්බුද්ධ ශාසනයම සම්පූර්ණයෙන්ම පවතින්නේ සීල සමාධි ඒ විදියට කල්යාණ මිත්‍ර සේවනයේ පදනම් කරගෙන කියලා. ඒ නිසා අර අපිට මුලින් පැහැදිලි අපි ගොඩාක් වෙලාවට මේ ජීවිතය ගැන විතරයි කවුරුත් හිතන්නේ. ඇත්තටම අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ මේ දිනවලත් අර ක්‍රියාත්මක වෙනවා විශේෂයෙන්ම අසත්පුරුෂ සංසේවනයක්. ඒකට හේතුව තමයි අර පෞගිය දවස්වලත් අපි නිතර කතා කරනවානේ මේ ධර්මයේ විකෘති කරන කණ්ඩායමක් ඉන්නවා කියලා. නේද? යථාර්ථ කියලා වැඩසටහනක් කරනවා විශාල පිරිසක්. ඒ කියන්නේ පාලිත් හොඳට දන්නවා. ත්‍රිපිටකයත් හොඳට කියවලා තිනවා. පුණ්‍යවන්ත භාවයක් නැහැ. ඒ කියන්නේ ඒකට හේතුව දැන් අපි දේවතාරාධනාව අපි සිද්ධ කරන ධර්ම දේශනාවේදී ඉතින් භාග්‍යතුන් වහන්සේත් දෙවියන්ට ආරාධනා කරපු අවස්ථාවලදී දෙවියන් ඇවිල්ලා ධර්මයේ ශ්‍රවණය කරපු අවස්ථාවක් ගත්තොත් ඒ අවස්ථාව යථාර්ථයෙන්ම පිළිඹුවන ආකාරයට තමයි මුලින්ම අපි ධර්ම දේශනාවක් සඳහා දේවතාරාධනාව සිද්ධ කරන්නේ. ඉතින් මේ අය කියනවා මේ අයගේ අදහස තමයි කොහේලාට දෙවියෝ නැහැනේ. දැන් දෙවියන්ට ආසන පනවන්න එපයි. ඔය වගේ හරීම බොළඳ අදහස්. එතකොට මේ ශාසනයේ තියෙනවා අද්භූත ධම්ම කියලා කොටසක්. ඒ කියන්නේ මේ ඇහැට පේන්නේ නැති කොටසක් තියෙනවා. නවංග සාසු ශාසනයේදී සුත්තගෙය ව්‍යාකරණ ඉතිවොත්තක පාලි ඔය විදිහට ජාතක කියලා ඊළඟට තියෙන අද්භූත ධම්ම කියලා කොටසක්. ඒ අද්භූත ධම්ම කියලා කියන කොටසේ තමයි මේ ආශ්චර්යමත් ධර්ම ටික තියෙන්නේ. දැන් ඒ අය කියනවා දැන් කොහොමද මහියංගනට ඇවිල්ලා මේ යක්ෂයෝ দমনය කරේ කියලා. තේරෙනවද? එතකොට යක්ෂයන් দমনය කිරීම ඒ හැම අවස්ථාවකම තවත් මාර මෑණි කෙනෙක් මේ ළඟදී මං හිතන්නේ සාකච්ඡාවක් කරලා තිබුණා ඒ අයටම සම්බන්ධ මේ කොහොමද මේ මොචලින්ද නාගයා මේ භාග්‍යතුන් වහන්සේගේ මේ පෙනේ මෙහෙම කරගෙන හිටියේ කියලා. ඉතින් ඒකට විහිළුවට කාරණයක් නේද කියලා. මේ තිරිසන් සත්තු ගත්තොත් එහෙම ඒ සියලුම තිරිසන් සත්වයන් බුදුරජාණන් වහන්සේගේ කාලේ ජාතක කතාවල සහසම්බන්ධ වෙන ආකාරයට ගත්තාම නේ ස්වාමීන් වහන්සේ. මේ අය මේ ආත්මේ තිරිසන් ආත්මභාවයක් ලබා ගත්තට පූර්ව ආත්මභාවයන් වල පාරමී ධර්මයන් සම්පූර්ණ කරගෙන යන අය. නේද? පාරමී ධර්මයන් සම්පූර්ණ කරගෙන යන අය. ඉතින් ඒ නිසා මේ ඇහැට පේන්නේ නැති ස්වභාවයක් තියෙනවා. ඒ ස්වභාවය උගන්වන්නේ ධර්මයේ අද්භූත ධම්ම කියලා කියන කොටසේ. ඒ නිසා මේ පියවි ඇසට පෙනෙන දෙයින් යථාර්ථය අවබෝධ කරගන්නට බෑ. ඒකට මේ පූර්වාත් භාවයන් පිළිබඳව ඒ වගේම පුණ්‍යවන්ත ජීවිත පිළිබඳව ගොඩාක් අවබෝධයක් ඇති කරගන්නට ඕනේ. සෑම අටුවාවෙහි සඳහන් වන සෑම භික්ෂුන් වහන්සේ නමකගේම චරිත කතා ගත්තාම ඊළඟට අපි ගත්තොත් රජවරු, ඒ වගේම සිටුවරු, උපාසක උපාසිකාවෝ මේ හැමදෙනාගේම අතීත පූර්වාත් භාවයන් වල කතාවක් තියෙනවා. ඒ කතාව පෙළ දේශනාවට අනුව ඊළඟට අටුවා දේශනාවට අනුව දැනගයා ගත්තේ නැත්නම් ඒවා ඇත්තටම කම්මැලි නම් අලසනම් ප්‍රඥාවක් නැත්නම් ඒවා ඉගෙන ගන්න යථාර්ථය අවබෝධ කරගන්න අමාරුයි. ඒ නිසා ඊටාම වැදගත් කාරණේ තමයි මේ උපතිස්ස කෝලිත තරුණයන් දෙන්නටත් පූර්වාත් භාවයක් තිබුණා. ඒ වගේ මේ තනතුරු වලට පත් කරපු වෙලාවේ ඒ තනතුරු වලට පත් කරපු වෙලාවෙත් අද වගේම පිරිසක් එතනත් හිටියා. ඒ කියන්නේ ඒ කියන්න ගත්තනේ මේ කලින් පැවිදි වෙච්ච අයටයි තනතුරු මුලින්ම දෙන්න තිබුණානේ. නේද? ඒ වෙලාවේ තමයි භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ අර මේ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේ මතක් කරපු పూర్ව කතාව. පුබ්බ කතාව. ඒ කියන්නේ අර තරුණයන් දෙන්න පාරමී ධර්මයන් සම්පූර්ණ කරන පැමිණිච්ච ආකාරය. ඒ තරුණයෝ දෙන්න පාරමී ධර්මයන් සම්පූර්ණ කළා තියන්නේම අගසව් දෙනව බවට පත් වෙන්න අදිස්ථාන කරලා. ඒ නිසා තමයි ඒ දෙන්නට ලැබුණේ. අර අනිත් අයට තනතුරු නොලැබෙන්නත් මේ අයට ඒ තනතුරු ලැබෙන්නත් පූර්වාත් භාවයන් වල පින් කළ තියෙන්න ඕනේ. ඒ නිසා පින්නතුනේ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේලා විදිහට ස්වාමීන් වහන්සේලාටත් ගිහි පින්නතුන් හැටියට ඔබ හැම දිනාටමත්
මේ ධර්මය අවබෝධ කර ගැනීමේදී පෙර කතාවක් තියෙනවා. පෙර පාරමී ධර්මයන් සම්පූර්ණ කරගෙන පැමුණු ආකාරයට තමයි අපිට මේ යථාර්ථය අවබෝධ වීමේ ඥානයේ ප්‍රඥාව වර්ධනය වීමේ හැකියාව වාසනාව උදා වෙන්නේ. ඒ නිසා පිරිසුදු බුද්ධ වචනය දැන කියා ගැනීම ඊටා වැදගත්. නවම්පුර පසළොස්වක පොහොය දවසේ මේ හැමදිනාම විශේෂයෙන්ම පැය 24 මුළුල්ලෙහිම ධර්ම ශ්‍රවණය කිරීමේ හැකියාව වාසනාව උදා කරගෙන විශේෂයෙන්ම එක දවසකට බුද්ධ වචනේ අපේ ස්වාමීන් වහන්සේලා දේශනා කරනවා වගේම ත්‍රිපිටකයට අදාළ පොත් ධර්ම ග්‍රන්ථ පරිශීලනය කරන්න ඕනේ. එහෙමත් බලන්න ඕනේ. එතකොට හරිද කියලා බලන්න. මේ භික්ෂුන් වහන්සේලා දේශනා කළා තියෙන දේ හරිද කියලා ප්‍රත්‍යක්ෂ කරගන්න මොකද කරන්න ඕනේ? හරියටම පොත බලන්න ඕනේ. ත්‍රිපිටකයේ පෙළ පොතත් බලන්න ඕනේ. දැන් පොත බලන්නේ නැතුව කම්මැලිකමට නේද? පොත් බලන්න හරි කම්මැලිනේ. අර දේශනා කවුරුත් කියන එකක් අහගෙන ඉන්න හරිය කැමතියි. නමුත් මේ පොත බලන්නේ නැහැ. දැන් අපි ඇත්තට මේ ඒව ප්‍රත්‍යක්ෂ කරගන්න තමයි මේ ධර්මයේ අන්තර්ගත අපි කරුණු මේ පොතත් අරගෙනම ඇවිල්ලා මේ කියලා දෙන්නේ. ඒකට ප්‍රත්‍යක්ෂයිනේ පොතේ තියෙන දේනේ කියන්නේ නේද? ඒ නිසා ඒක අපි ධාරණය කරගත් ආකාරයට අනුව ඒ වගේම පින්නතුන්ට මේ නිවැරදි බුද්ධ වචනේ පිරිසුදු බුද්ධ වචනේ පැහැදිලි වන ආකාරයට තමයි අත්‍තරම අපි ගෞරවනීය ස්වාමීන් වහන්සේලා ධර්ම දේශනා සිද්ධ කරන්නේ. එහෙමයි. අපේ නායක හමුදුරු ඉතාම මනරම් වටිනා පැහැදිලි කිරීමක් කරා පින්නතුනි. ඔබ වහන්සේ මේ සංඝ සමාජයේ ඉලක්ක කරගෙන බුදු පියාණන් වහන්සේ ඕවද ප්‍රතිමෝක්ෂය දේශනා කළා. එහි දැක්වෙන කාරණා පැහැදිලි කරා. අපේ හමුදුරුනේ මට මතක් වුණේ අර ඉවසීම කියන කාරණය. මේක අපි හැමෝටම සමස්ත සමාජයටම ඉතාම වටිනා කියන කාරණා. අපිත් තුරු විය යුතුයි, අපේ ජීවිතවලට තුරු විය යුතුයි. ඒ වගේම අපේ නායක හමුදුරු වටිනා තැනක් පැහැදිලි කරා. අපි නොතේරෙන කාරණා සම්බන්ධයෙන් අපේ හමුදුරුවනේ මතවාද සමාජගත කරන්න යන එකේ ලොකු අවධානමක් තියෙනවා. මේ පිරිසුදු දහමක් අපාතින් විනාශ වෙන්නේ. අපි වාසනාවන්තයි බෞද්ධ sannivedanaye sannivedana පූර්වගාමීත්වයේ විදියට අපි මේ මුදුන් මල් කඩේ සිට සත්‍යම ඔබට sannivedanaya කරන්නට පින්නතුනි අපට ඉඩකඩ ලැබීම ගැන. ඒ නිසා ඔබ බුද්ධිමත් විය යුතු බවත් අප මෙතනදී යලි යලිත් සිහිපත් කරනවා. හංගරංගල සමේද අපේ ස්වාමීන් වහන්සේ වෙත මා යොමු වෙන්නට කැමතියි. අපේ හාමුදුරුවනේ නවම්පුන් පොහෝ දිනේ වැදගත්කම් අතර කියවෙන ඊටම සංවේදී සහ සුවිශේෂී තැනකට අප ගමන් කරන්නට සැරසෙන්නේ. අපේ සම්බුදු බුදු පියාණන් වහන්සේ ආයු සංස්කරණය අතහරින්නේ මෙවන් පුන් පොහෝ දිනයක. අපේ හැමදෙරේ අපි මේ සිදුවීම ගැනත් මදක් පැහැදිලි කරගන්නට කැමතියි. අපේ අද නවම්පුර 15ක් පොහෝ දවසේ සිදුවෙච්ච සිදුවීම් කීපයක් අපේ සාකච්ඡාව තුළ අපේ සාකච්ඡාවට බඳුන් වුණා. ඒ අතර තවත් එක් සුවිශේෂී සිද්ධියක් තමයි අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ ආයු සංස්කරණය අත්හැරීම. මේ වචනය ඇහෙනකොටම බුදුරජාණන් වහන්සේට ගරු කරන ඒ වගේම උන්වහන්සේගේ දේශනාවන්ට අනුකූලව ඒ අනුගාමිකයෝ බවට පත් වෙලා වැඩ සිටින මහා සංඝරත්නයේ හැටියට අපටත් ගිහි ශ්‍රාවකයෝ හැටියට උපාසක උපාසිකාවෝ හැටියට ඔබට අදටත් ඒක ධර්ම සංවේගයක් බවට පත් වෙන කාරණයක් වෙනවා. ඒක හොඳටම දැනෙන තැනක් තමයි පරිනිර්වාණ මංචකයේ තුල වැඩ ඉන්න බුදුරජාණන් වහන්සේගේ ඒ පිරිනුවම් මංචකය දැක්කහනුත් අපි දැකලා තියෙනවා අදටත් අපේ උපාසක උපාසිකාවෝ ඒ පරිනිර්වාණ මංචකයේ තුල වැඩ ඉන්න ඒ බුදු පිළිම වහන්සේ දැක්කත් netāගට කඳුලක් උනන ස්වභාවයක් අපි දැකලා තියෙනවා. ඉතින් ඒ ආයු සංස්කරණය කිරීම සිදුවෙන පුවත අහලා ධර්ම භාණ්ඩාගාරිකයාණන් වහන්සේ ඒ වගේම උපස්ථායකයාණන් වහන්සේටත් බලවත් සංවේගයක් ඇති වුණා කියන එක මහා පරිනිබ්බාන සූත්‍රයේ වැනි සූත්‍රවල පැහැදිලිව සඳහන් වෙනවා. මේක විශේෂ සිදුවීමක්. දිනක් බුදුරජාණන් වහන්සේ ආනන්ද හාමුදුරුවන්ට සිහිපත් කරා එදා විශාලා මහනුවර පිණ්ඩපාති චාරිකාවේ යෙදিলা හැන්දෑවේ චාපාල චෛත්‍ය අභියසට වැඩම කරලා ටිකක් විවේක සුවයෙන් වැඩ ඉන්න ඕනි කියලා ආනන්ද
උපස්ථායකයන්න් වහන්සේට සිහිපත් කළා. ඒකට අනුකූලව හැන්දෑවේ චාපාල චෛත්‍ය අභියසට ගිහිල්ලා උන්වහන්සේ නිසීදනය, ඒ කියන්නේ සාමාන්‍ය ව්‍යවහාරයේ තුල අර්ථ කීපයක් තියෙනවා. දැන් අද ව්‍යවහාරයේ තුලන අපි කියමුකෝ වැඩේ ඉන්න පත්කඩය. තවත් තැන්වල පැදුර කියලාත් ඕකට හඳුන්වනවා. ඉතින් අපි පත්කඩය කියලා හිතමුකෝ. පත්කඩේ එළලා උන්වහන්සේ ටිකක් විවේක සුවයෙන් වැඩ ඉන්න අවස්ථාවේදී ආනන්ද ස්වාමින් වහන්සේට සිහිපත් කරනවා යම්කිසි ආකාරයකින් සතර 이르දිප්‍රාද වැඩි දියුණු කරපු උත්තමයෙකුට, ඒක ප්‍රගුණ කරපු උත්තමයෙකුට, ඒක පුහුණු කරපු උත්තමයෙකුට ආයු කල්පයක් වැඩ ඉඳීමේ හැකියාව තියෙනවා. මෙතන ආයු කල්පයක් කියලා කියන්නේ මේ විශේෂයෙන් එවකට තිබුණු ආයුෂ තමයි නිර්ණය වෙන්නේ. එවකට තිබුණු ආයුෂ තමයි පරමායුෂ හැටියට සලකලා තියෙන්නේ අවුරුදු 120ක්. දැන් අපි දන්නවා අපේ බුදුරජාණන් වහන්සේ වැඩ හිටියේ අවුරුදු 80යි. දැන් මේ ආයු සංස්කරණයේ අත්හැරීමේදී උන්වහන්සේ ඉතා වයෝවෘද්ධව වැඩ හිටියේ බුදු කෙනෙක් නිර්මාණය කරගන්න. අවුරුදු 80ක් කියලා කියන්නේ දැන් අවුරුදු 45ක් දහම් කිස තුල නිරත වෙච්ච, ඒ වගේම බුදු කෙනෙකුට අයත් කාර්යභාරය නිම කරලා තමයි මේ ප්‍රශ්නය මේ අදිෂ්ඨානශීලීව ආනන්ද හාමුදුරුවන්ගෙන් විමසන්නේ. සතර 이르දිප්‍රාද ප්‍රගුණ කරපු කෙනෙකුට අවශ්‍යතාවයක් තියෙනවා නම් ආයු කල්පයක් හෝ ඊට වැඩි කාලයක් වැඩ ඉඳීමේ හැකියාව තියෙනවා. ඊට වැඩි කාලයක් කිව්වම දැන් අපි දන්නවා බුදුරජාණන් වහන්සේගේ සමයේ තුල අනුරුද්ධ මහරහතන් වහන්සේ අවුරුදු 150ක් ආයු වින්දනය කළා. බක්කුල මහරහතන් වහන්සේ අවුරුදු 160ක් ආයු වින්දනය කළා තියෙනවා. එතකොට ආයු කල්පය කියලා කියන්නේ එතකොට පරමායුෂ අපි හැටියට හිතමුකෝ අවුරුදු 120ක් වැඩ ඉන්න හැකියාව තියෙනවා. හැබැයි සතර 이르දිප්‍රාද පුහුණු කරපු උත්තමයාණන් වහන්සේලාට. හැබැයි මේ වෙලාවේදී ආනන්ද හාමුදුරුවන්ට මේ සිහිපත් කිරීම කවතාවක් නොව දෙවතාවක් තුන් වතාවක් සිහිපත් කරත් අර මාරාවේශයේ සිදුවෙච්ච නිසා ආනන්ද හාමුදුරුවන්ට එයට ආරාධනා කිරීමට හැකියාවක් ලැබුණේ නැහැ. දැන් බුදුහාඳුරන්ට දැනුණා ආනන්ද ස්වාමින් වහන්සේ ඇති වෙලා තියෙන අපහසුතාවය. එතෙන්ද සිහිපත් කරනවා ආනන්ද ඔබ ටිකක් විවේක ගන්න. ඒ විවේක ගන්න කියපු මොහොත බලාගෙන ඉඳලා ඇවිදින්න වසවත් මාරයා මොකද කියන්නේ? සිහිපත් කරන බුදුහාඳුරනේ දැන් ඔබ වහන්සේට පිරිනුවම් පාන්න කාලේ හරි. දැන් අපි දන්නවා බුද්ධ චරිතය අධ්‍යයනය කරනකොට එක වතාවක් දෙවතාවක් නොවේ බුදුරජාණන් වහන්සේට පිරිනුවම් පාන්නේ කියලා මාරයා ආරාධනා කරේ ඇරයුම් කරේ. දුෂ්කර ක්‍රියා සමය තුල ඉඳලාම බැලුවොත් බුද්ධත්වය ලැබපු මොහොතේ ඉඳලා කීප වතාවක්ම ඇරයුම් කරලා තිනවා. දැන් ඔබ වහන්සේ වැඩ හිටිය ඇති. එතෙන්දී බුදුරජාණන් වහන්සේ ඉපත් කළා තියෙනවා මගේ ගෞතම බුද්ධ ශාසනය තුල මා අවබෝධ කරගත්ත මේ ශ්‍රී සද්ධර්මයේ විනය සමාජගත කිරීමේ හැකියාව ඇති ප්‍රතිබල සම්පන්න භික්ෂු පිරිසක් සහ භික්ෂුණීන් පිරිසක් නිර්මාණය වන තෙක් ඒ වගේම ඒ ශක්තිය දරා ගැනීම සඳහා උපාසක උපාසිකාවන් පිරිසක් බිහිවන තෙක් මං පිරිනුවම් පාන්නේ නැහැ. ඒක මට අයත් කාර්යයක්. ඔය කියන විදිහට ඇරයුම් පිට ඇරයුම් ආවා. නිසි වේලාව අවබෝධ කරගත්තා. දැන් ආනන්ද හාමුදුරුවෝ විවේක ගන්න මොහොතේදී අන්න ඇවිදilla නැවතත් සිහිපත් කරන ඔබ වහන්සේ එදා කිව්වනේ මට මෙහෙම පිරිසක් ඇති වුණාට පස්සේ මම පිරිනුවම් පානවා. දැන් මේ පිරිස ඇති වෙලා හමාරයි. දැන් පිරිනුවම් පාන්න කාලය ඔබ වහන්සේට හරි. ඒ වෙලාවේදී බුදුරජාණන් වහන්සේ සිහිපත් කරනවා අද වගේ උතුම් පුරපසළොස්වක් පොහොය දවස් තව 3 මාසයකට පස්සේ කියන්නේ එළඹෙන විසක් පුර පසළොස්වක් පොහොය දවස් හිතන්නකෝ. තව 3 මාසයකට පස්සේ මම පරිනිර්වාණයටපත් වෙනවා. එදා තමයි ආයු සංස්කරණය අත්හැරීම සිද්ධ වුණේ. ඒ කියන කතිකාවතත් එක්ක. එතකොට මාරයා කියපු නිසා බුදුරජාණන් වහන්සේ පිරිනුවන් පෑවාය කියලා අපට කියන්න පුළුවන් කමක් නැහැ. මොකද ඒ වෙනකොටත් බුදුරජාණන් වහන්සේ ඉතාම මහලු වී පසු උනේ. කූටාගාර ශාලාවට රැස් කරන්නයි කිව්වා.
මහ පොළොව කම්පා වුණාට පස්සේ තමයි ආනන්ද හාමුදුරුවන්ට මේ පුවත දැනුනේ වැටහුනේ. එතකොට කාලය ගිහිල්ලා හමාරයි නැවත වැඳ වැටිලා කිව්වා අනේ බුදුහාමුදුරුවනේ ආයු කල්පයක් වැඩ ඉන්න. බුදු කෙනෙක් සාමාන්‍යයෙන් කියපු දෙයක් නැවත වෙනස් කරන්නේ නැහැ. ඒක න්‍යායක්. ඒක ධර්මතාවයක්. ඒ නිසා කූටාගාර ශාලාවට භික්ෂු මහා සංඝයා කැඳවන්නේ කිව්වා. මොකද නොකියා පිරිනුවම් පාන එක සිරිතක් නොවේ. පෙර බුදුවරුත් ඒක සිහිපත් කළා තමයි පිරිනුවම් පාලා තියෙන්නේ. ඉතින් කූටාගාර ශාලාවට රැස් කරාට පස්සේ 3 මාසයකට පසුව උන්වහන්සේ පිරිනුවම් පානවා කියන පුවත සිහිපත් කළා තියෙනවා. එතෙන්දී උන්වහන්සේ සිහිපත් කරනවා තමන්ගේ ගතේ ස්වභාවය. හරියට අප අද සමාජයත් එක්ක ගැලපෙව්වොත් වයස්ගත වෙච්ච කෙනෙක් තමන් මරණ මංචකයේ වැතිරී ඉඳිමින් තම දූ පුතුන්ට දෙන අවවාදයක් හා සමානව තමයි මේක අපට පේන්නේ. පරිපක්කෝ වයෝමයං පරිත්තං මම ජීවිතා. පහයවෝ ගමිස්සාමි කතම් මේ සරණ මත්තනා. ඔය කියන විදිහට ගාථා කීපයකින් උන්වහන්සේ ඉපත් කරනවා දැන් මම මහල්ලෙක්. මං ජීවත් වුණු කාලය වැඩි. මගේ ගතේ දුබල භාවයේ වැඩි. ඒ වගේම මට දැන් යෑමට කාලේ ඇවිදිලා තියෙනවා. මා කරගත යුතු දේ කරගත්තා. දැන් බලන්න සාමාන්‍යයෙන් වයස්ගත වෙච්ච කෙනෙක් අවුරුදු 80 වගේ ආසන්න වෙනකොට දරුවන්ට කියන්නේත් ඕකනේ. දැන් අපේ කාර්යභාරය අපි කරලා ඉවරයි. අපි දැන් යන්න සූදානම්ෙන් ඉන්නේ. දැන් අපිට යන්න කාලය හරි. දැන් නුඹලාගේ කාලය. ඉතින් අද සමාජයට ගලපනවා නම් තියෙන දේවල් රැකගෙන පෝෂණය කරගෙන හොඳට දියුණු වෙලා ඉන්න කියන ස්වභාවය අදටත් අපි සමාජය තුල දකිනවා. හොඳ බුද්ධිමත් මිනිස්සු හැටියට ඒක ඒ දේ තුලින් අත්හැරීමයි පුරුදු වෙන්නේ. ඉතින් ওই විදිහට බුදුරජාණන් වහන්සේ ওই කියන ගාතාව සිහිපත් කරලා ගාථා කීපයකින් සිහිපත් කරනවා. තව 3 මාසයකින් මම පිරිනුවම් පානවා ඔබ වහන්සේලා හන්දදාමි භික්කවේ ආමන්ත්‍යාමි වූ වය ධම්මා සංඛාරා අප්පමාදේන සම්පාදේත. ප්‍රමාද නොවේ වහවහ කුසල් වල නිරත වෙන්න සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මයන් පුරුදු පුහුණු කරගන්න. මේක තමයි අන්තිම බුද්ධෝ අවවාදයේ හැටියට සිහිපත් වෙන්නේ. ඉතින් එදා අද වගේ පුරපසළොස්වක් පොහොව දවසක තමයි ආයු සංස්කරණය අපේ ලෝතුරා බුදුරජාණන් වහන්සේ අත්හැරලා ඒ බව එදා කූටාගාර ශාලාවේදී මහරහතන් වහන්සේලාට සිහිපත් කරන්නට යෙදුණා. ඊටම වටිනවා හංගරංගල සුමේද අපේ හාමුදුරනේ. පින්නතුනි අපි මේ ශාසනික චර්යාවේ සුවිශේෂ මතක සටහන් නැවත පුනරාවර්ජනය කළේ. අපි පෙරදි සඳහන් කළා වගේ මෙහි වටිනාකම් අපේ ජීවිතයට එකතු කරගෙන අපි අර කිහිප වතාවක්ම ඉස්මතු කළා පින්නතුනි. ප්‍රතිපදාව ඇතුළට අපි ගමු. අපේ ජීවිත වෙනස් කරගන්නට අපිට මෙය පාරක් පාලමක් කරගන්නට උත්සාහයක් ගනිමු. සම්බෝධි විහාරාධිපති බෞද්ධ මාධ්‍යාලය ගෞරව සභාපති පූජ්‍යපාද අවසරයි බොරලන්දේ වජිරඥාන අපේ නායක හමුදුරනේ මටත් බොහොම සතුටක් ඔබ වහන්සේ සමග කලකට පසුව මේ සංකතර මණ්ඩපයේ සංගායනාවේ එක්වන්නට ලැබීම ඔබ වහන්සේට මේ ශාසනික කාර්යය තව চিරාත් කාලයක් සිදු කරගෙන යන්නට නිදුක් නිරෝගී සුවපත්භාවයේ චිරජීවනයේ ප්‍රාර්ථනා කරනවා. නිරෝගී සුවපත්භාවයේ ප්‍රාර්ථනා කරනවා අපේ හමුදුරනේ. ඒ වගේමයි අපේ කල්යාණ මිත්‍ර රත්නපුර උඩකරවිට ශ්‍රී සිපතනාරාමයේ කළුබෝවිල ශ්‍රී දේවානන්ද ධර්මායතනය යන උභය විහාරාධිපති ගෞරව ශාස්ත්‍රවේදී පූජ්‍යපාද අවසරයි හංගරංගල සුමේද ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ සහ නාලිකාව අතර තියෙන බොහොම කල්යාණ මිත්‍ර බැඳීමක් අපිට ඒ බැඳීම හැම මොහොතකම සිහිපත් වෙනවා. ඔබ වහන්සේටත් අප ආශිර්වාද කරනවා තව চিරාත් කාලයක් සසුන වෙනුවෙන් දහම වෙනුවෙන් මෙහෙවර කරන්නට ඔබ වහන්සේට කායික මානසික සුවපත්භාවයේ නොඅඩුව ලැබේවා කියා. පින්නතුනි අද මේ පින්කම සංවිධානය කළ ආදරණීය පියතුමා මෞතුමිය ඒ වගේම ඥාති හිත මිත්‍රාදීන් මේ පරිශ්‍රය තුළ රැඳී සිටින මොහොතේ අපේ නායක හමුදුරනේ මම මද අවසරයක් අපේක්ෂා කරනවා. ඒ පින්නතුන්ගේ හදවතේ තියෙන ප්‍රාර්ථනා මක් කියවන්නම්. ඉන්පසු ඔබ වහන්සේගේ මුවගින්ම යම් පොදු ආශිර්වාදයක් ඒ සියලු දෙනාට ලබා දෙවි කියන විශ්වාසය මා තුළ තිබෙනවා. ආදරණීය W.S. සිරිසේන ආදරණීය තාත්තා ඒ වගේම P.G. සීලාවතී ආදරණීය අම්මා අද මේ පින්කම වෙනුවෙන් එකතු වුණා. 1997 වසරේ පෙබරවාරි මාසයේ 27 වන දින මියගේ සුසන්ත සුන්දර ආරච්චිගේ ආදරණීය
පුතුණුවන් වනසුන්දර ආරච්චිගේ ආදරණීය පුතුණුවන් ඒ වගේම සිනිවිරත්න වනතුංග ආරච්චිගේ පුතුණුවන් W.A. පේදිරිසප්පුහාමි පියාණන් පත්තිනිගේ චලානෝන ආදරණීය මෞතුමිය P.G. කරණේලිස් පියතුමන් සහ මව ඒ දෙපාර්ශ්වයටම පුණ්‍ය අනුමෝදනා කිරීම අද මේ පවුලේ ප්‍රමුඛ බලාපොරොත්තුවක් බවට පත්ව තිබුණා. සෙත්පැතීමක් විදියට ජීවත්ව සිටින මුණුබුරන්ට මිනිබිරියන්ට ලේලි සහ බෑනනුවන්ට සෙත් ප්‍රාර්ථනා කරන්නත් ආදරණීය අම්මා තාත්තා කටයුතු කරනවා. ඒ වගේම අපවත් වී වදාළ අපේ ගෞරවනීය කුසල ධම්මනායක ස්වාමීන් වහන්සේට නිර්වාණ සුවය ප්‍රාර්ථනා කරමින් දේශකයන්න් වහන්සේලා විදියට අපේ නායක හාමුදුරුවන්ටත් හංගරංගල සුමේද අපේ ස්වාමීන් වහන්සේටත් ආශිර්වාද ප්‍රාර්ථනා කළා තිනවා. ඒ වගේම සහභාගී වූ සියලු දෙනාටත් සෙත් ප්‍රාර්ථනා කරන්නට ආදරණීය අම්මා තාත්තා ඇතුළු ඥාති වර්ගයා අමතක කොට නැහැ. ඔබ අප අතර ඇති මේ කල්යාණ මිත්‍ර බැඳීමටත් ස්තුතියි ආදරණීය තාත්තේ අම්මේ. ඔබ සියලු දෙනාගේම ප්‍රාර්ථනා ඒකාන්තයෙන් ඉෂ්ට වෙන්නට කියලා ප්‍රාර්ථනා කරමින් අපේ හැමදෙරුනේ ඊටාම කෙටියෙන් මේ ආදර අම්මටත් තාත්තටත් ආශිර්වාදයක් ඔබ වහන්සේගෙන් අප අපේක්ෂා කරනවා. කාල වේලාවත් එක්ක විශේෂයෙන්ම අදිෂ්ඨාන කරගන්නට ඕනේ අරමුණු කරගන්නට ඕනේ මේ පරිලෝකීය පුතුණුවන් ඇතුළු කොට ඇති පරම්පරානුයාත ඥාති පිරිස මේ තාත්තගෙත් අම්මගෙත් මේ පරිලෝ යන්නට යෙදුණු පරම්පරාවේ මේ පරිලෝකීය සියලුම ඥාතීන් මේ පින් අනුමෝදන් වේවා පරිලෝ ජීවිත සුවපත් භාවයට පත් කරගනිත්වා උතුම් නිවනින් සැනසේවා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරන්නට පියාණන්ටත් මව්තුමියටත් පවුලේ දුවා දරුවන් මුණුබුරු මිරිඹියන් ඇතුළු කොට ඇති හැම දිනාටමත් පින්කමට සහ සම්බන්ධ වුණු දායක වුණු සහයෝගය දැක්වූ සෑම සුළු දිනාටමත් නවම් පුර පසළොස්වක පොහොය දවසේ ධර්ම දානමේ පින්කම තුලින් රැස් කරගත්තා වූ දානමේ පුණ්‍ය ශක්තියත් සීලමය පුණ්‍ය ශක්තියත් භාවනාමය උතුම් පුණ්‍ය ශක්තියත් මගඵල පිළිවෙලින් නිවන් සාක්ෂාත් කරගන්නට හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා තබා ගන්න. බෙහෙම කෘතිවිදී වෙන අපේ නායක හාමුදුරනේ ආදරණීය පියතුමනි මෞතුමනි ඔබ දෙපළගේ සුරතින්ම මේ පරිස්කාර ධර්මයන් පූජා කරන්නට අප ඇරයුම් කරනවා මේ අවස්ථාවක් කරගන්නට පුළුවනි. පින්නතුනි පරිස්කාර ද්‍රව්‍යයන් පූජා කරන අතරතුරේ මම ඔබට සිහිපත් කරන්නට කැමති ඉතාම වටිනා කාරණයක්. ඔබ දන්නවා මේ sannivedana මෙහෙවර ආරම්භන්නේ අපේ ගෞරවනීය දරණාගම කුසල ධම්ම නාහිමිපාණන් වහන්සේගේ පූජනීය සමාජකාර භාරයත් සමග උන්වහන්සේගේ දෙවන වර්ෂ පූර්ණයේ යෙදී තිබූ අවධියේ අපේ සුවිසෙස් පින්කම සිදු කළේ දීඝවාපී මහසෑරදුන් අභියසදී. ඒ වන විට දීඝවාපී මහසෑරදුන් ප්‍රතිසංස්කරණය කරන්නට විවිධ තැන් ඇති බව අප වටහා ගත්තා. ඒ අවශ්‍යතාවය මැනවින් තේරුම් ගනිමින් ගෞරවනීය ස්වාමින්වයන් වහන්සේගේ සිව්වන ගුණානුස්මරණය ඉලක්ක කර ගනිමින් අප දීඝවාපී මහසෑරද වන්දනා කුසල ධම්ම නාහිමි අභිවන්දනා වැඩසටහන පවත්වන්නට සූදානම්ව සිටින්නේ. පින්නතුනි ඒ වෙනුවෙන් කටයුතු සූදානම් වෙන අතරතුරේදී ඒ සඳහා සුවිශේෂ පරිත්‍යාගයන් මේ මොහොතේදී දීර්ඝව සිදු වෙනවා. අපිට මේ මොහොතේදී ආදරණීය මවක් සහ පියෙක් මේ ස්ථානයට එක්ව තිබෙනවා. දේවාභරණ පූජාවකට අපි තාම මෙත් සිතින් ආදරණීය අම්මාටත් තාත්තටත් ඇරයුම් කරනවා ඒ පූජාව සිදු කරන්න. පින්නතුනි දීඝවාපී මහසෑරදුන් වහන්සේ වන්දනා කිරීම ආරම්භය කුසල ධම්ම නාහිමි අභිවන්දන වැඩසටහන වෙනුවෙන් ශ්‍රී සුගත සදාතුක මන්දිර 8ක් ස්ථාපනය කරන්නටයි තීරණය කොට තිබෙන්නේ. දීඝවාපී මහසෑරදුන් වහන්සේගේ 8 දිශාභිමුඛව මේ සුගත සදාතුක මන්දිර ස්ථාපනය කරන්නට බලාපොරොත්තු වෙනවා. පින්නත් ඔබට දැක ගන්නටත් පුළුවන් වේවි අපේ පසුබිමින් ඒ සදාතුක මන්දිරයක ආකෘතියක් පිහිටුවා තිබෙනවා. පින්නතුනි හරිම චිත්තාකර්ෂණීය බුද්ධාලම්බන ප්‍රීතිය වර්ධනය වෙන දසුණක් වේවි ඔබට. අප ඒ පිළිබඳව ඔබට සඳහන් කරද මේ ආදරණීය මෞතුමියගේ පියතුමන්ගේ දායකත්වයේ තම ගෞරවයෙන් අප සිහිපත් කරනවා. පිළියන්දල හොරණපාරේ අංක 136 නිවසේ පදිංචි සිරිවර්ධනගේ දෝන රත්නලතා උපාසිකා මාතාව සහ ගමගේ නන්දරතන මහතාගේ දායකත්වයෙන් දීඝවාපී පුදුමිමට ගඩොල් සැපීම සඳහා ආධාරයක් වශයෙන් මේ පරිත්‍යාගය සිදු කර තිබෙනවා. ඉතාම ගෞරවයෙන්
ඔබේ දායකත්වය අප මේ මොහොතේදී සිහිපත් කරනවා. ආදරණීය මහත්මාගෙත් මහත්මියගෙත් දෙමාපියන්ට මේ පුණ්‍ය ශක්තිය ඒකාන්ත නිසක හේතුවක් වේවායි කියා අප ප්‍රාර්ථනා කරනවා. නුදුරු බව මග කෙලවර නිර්වාණ අවබෝධයම ලබා ගන්නට ඒ දෙපළටත් මේ පින ඒකාන්ත හේතුවක් වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. බෙහෙම ස්තුතියි ඔබ දෙපළටම. පින්නතුනි, මම මේ පෙර සිහිපත් කළ කාරණය, මේ සදාතුක මන්දිරය ඔබ දැකගත යුතුමයි. මේ ආකෘතිය ඒ ග්‍රැනයිට් වලින් මතු ආරක්ෂාව සඳහා සකස් කොට තිබෙනවා. එහි අභ්‍යන්තරයේ රන් ආලේපිත පත්‍ර මත ගාථා රත්නයන් සටහන් කොට තබනවා. එහි නෙළුම් රන් ආලේපිත නෙළුම් පතක් මත මැණික් බුබුලක් මත තමයි මේ ධාතුන් වහන්සේලා තැන්පත් කරන්නට නියමිතව තිබෙන්නේ. ඉතින් පින්නතුනි, මේ සඳහා ඔබට සහ සම්බන්ධ වන්නට පුළුවන් ඊටාම වටිනා පිනක්, මතු ආත්ම ගණනාවක් පින් වැඩෙන පිනක් අප ඔබට සිහිපත් කරන මේ උදාර පින්කමේදී ඒ සදාතුක මන්දිර සඳහා ඔබට දායක වන්නට පුළුවන්. ඒ වගේ මේ වටිනා උත්සවයේදී ගෝනින් මල්ලිසින්නට සූදානම් කොට තිබෙනවා. විදුලි ආලෝක පූජාව සඳහා කටයුතු සැලසුම් කොට තිබෙනවා. 9 විශේෂෙහි මහා සංඝගත දක්ෂිනාවක් පවත්වන්නටත් කටයුතු සැලසුම් කොට තිබෙනවා. ඒ වගේම මේ දින දවස පුරා ධර්ම දේශනාවන් පවත්වන්නට සූදානම්ින් සිටිනවා. පින්නතුනි, ඒ කටයුතු සඳහා ඔබ අමතන්න මහේෂ් අල්විස් මහත්මයා 077 77 90609 0114 942 607 0715 36 33 33. රටට, ඔබට, ඔබ සෑම දිනකටම සම්මා සම්බුදු සරණයි. අගසව්පත විලපු අප මහා බුදු සසුනේ දෙවි සංස්කාර අත්හල අප බුදු රජුනේ මහසඳ සමුළුව රැස්වුනි මහවේලුවනේ සංඝ වෙනුවෙන් ප්‍රතිමොක් දෙසුවයි නවම් දිනේ අදිටනින් සිල් සුව විඳිනට සම්බෝධි වන්දනා සම්බෝධි වන්දනා